ඔයා ගිය පාර ගෙනාව සබන් හරි පුසුඹයි. පෙනත් වැඩියි. කුණුත් යනවා. ඕව නළු නිළියෝ ගාන සබන්නේ. හොඳට ගාන්ට. ඊළඟ පාර එද්දි මං තව ටිකක් අරන් එන්නම්. මහත්තයා පිනට කීයක් හරි? ඈ මේ මොකාද? මහත්තයා පිනට කීයක් හරි? හිඟන මනුස්සයෙක්ද කොහෙද? ඔන්න කීයක් හරි දීලා යවන්න. අනේ නංගි තාම දවල්ට කාලත් නෑ. ෆ්‍රයිඩ් රයිස් එකක් කන්න කීයක් හරි. ඈ බොලේ නංගි තමුසේ වයස බලලද කතා කරන්නේ? තමුසේ දවල්ට කාලා නෑ කියන්නේ. තාම 11යි නේ වෙලාව. ආ මේක ගන්නවා. මේක අරන් යනවා අපිට කරදර කරන්න නැතුව. මොකක් රුපියල් 100ක්? මහත්තයෝ තමුසේ මටත් වඩා හිඟන්නෙක් නේ. ලව් කරාට නම් කමක් නෑ, කසාද නම් බඳින්න එපා. මේ නංගි පව්. ආයෙත් නංගි කිව්වා. මං බොට ආයෙ කියන්නේ නෑ. බොගේ ඔය හැකර කට වහගනින්. මනුස්සකමට මුන්ට කීයක් හරි දුන්නාම මුන්ගේ බලු කතා අහන්නත් ඕනේ. කේන්ති ගන්න එපානේ. පිස්සු මනුස්සයෙක්ද කොහෙද? සෙල්ලම ලෙල්ලම වෙන්නයි යන්නේ. දුන්න ගාන අරගෙන ඉක්මනට මාරු වෙන්න ඕනේ මෙතනින්. එහෙනම් මහත්තයෝ මං ගියා. නංගි ගිහිල්ලා එන්නම්. 何お前はもう死んでいる。